Hello everyone. අදත් අපි හම්බ වෙනවා PTE exam එක ගැන තවත් දේවල් කතා කරන්න. So today also we are gathering to talk about more in PTE. So today I'm planning to elaborate some information, share some information with you regarding the PTE modules. අද අපි කතා කරන්න යන්නේ PTE modules ගැන. PTE modules වෙනස් වෙන්නේ නැහැ IELTS modules එක්ක. සාමාන්‍යයෙන් exam එකක language exam එකක එන 4 modules මේකෙත් include වෙනවා. speaking, writing, reading and listening. එතකොට මේකේදී speaking module එක තමයි අපිට ඉස්සෙල්ලාම හම්බ වෙන්නේ. ඊට පස්සේ writing module එක, ඊට පස්සේ reading module එක, ඊට පස්සේ listening module එක. මොඩියුල් වයිස් ගත්තහම මෙතන හතරක් පෙනුනට මම කලින් වීඩියෝ එකෙත් කතා කළා ඔයගොල්ලන්ට මේ හැම මොඩියුල් එකක් ඇතුළෙම සබ් කම්පෝනන්ට්ස් තියෙනවා. සබ් කම්පෝනන්ට්ස් වලට තමයි අපිට මාක්ස් හම්බ වෙන්නේ. එතකොට මේ එක මොඩියුල් එකකට අපිට ලකුණු 90ක් හම්බ වෙනවා. So each of these modules get 90 marks. මයෙන් ලකුණු 90 අරගෙන හතරෙන් බෙදලා තමයි අපේ overall mark එක out of 90 කීයද කියන එක අපිට හම්බ වෙන්නේ. උදාහරණයකට speaking module එකේ තියෙන components හතර කළොත් ඔයාට එතනට ලකුණු 90ක් හම්බ වෙනවා. ඒතර writing එකේ තියෙන modules ටික කළාම ඔයාට ලකුණු 90ක් හම්බ වෙනවා. reading එකටත් එහෙමයි, listening එකටත් එහෙමයි. එතකොට කෙනෙක් අහන්න පුළුවන් මේ මොඩියුල්ස් හතරෙන් හොඳම මොඩියුල් එක මොකක්ද? ලේසියෙන්ම ස්කෝර් කරන්න පුළුවන් මොඩියුල් එක මොකක්ද? ඒක ඇත්තටම ඩිපෙන්ඩ් වෙන්නේ ඔයා මත. ඒකම මොකද කෙනෙක් ඉන්න පුළුවන් හොඳට කතා කරන්න පුළුවන්. fluently කතා කරන්න පුළුවන්. තව කෙනෙක් ඉන්න පුළුවන් හොඳට ලියන්න පුළුවන්. එයාට spelling errors, grammar errors නැතුව හොඳට type කරන්න පුළුවන්. තව කෙනෙක් ඉන්න පුළුවන් reading marks වැඩිපුර ගන්න. තව කෙනෙක් ඉන්න පුළුවන් හොඳ attentive කෙනෙක්. එයාට පුළුවන් listening marks වැඩිපුර ගන්න. හැබැයි අපිට මෙතනදී අපිට ඉල්ලන marks requirement එක band score requirement එකත් එක්ක මේ modules වලට දෙන approach එක ගැන තීරණය කරන්න වෙනවා. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. සමහර වෙලාවට අපෙන් ඉල්ලනවා අපේ agent හෝ university එක හෝ අපේ අදාළ කෙනා එයා කියන්න පුළුවන් ඔයා each band මට 50 අරන් දෙන්න overall 55 මම example එකක් කිව්වේ right එතකොට each band 50 ඉල්ලුවහම මට speaking තමයි හොඳට පුළුවන් මම ඒකට 90 out of 90 ගන්නවා අනිත් ඒවා මට වැඩක් නැහැ කියලා අපිට කතා කරන්න බෑ අල්ලලා දාලා ඉන්න බෑ හැබැයි සමහර requirements තියෙනවා මට overall 65 plus එකක් දෙන්න. මට overall 79 එකක් දෙන්න. මට overall 48 එකක් දෙන්න. 55 එකක් දෙන්න. ඒ විදිහට. එතකොට අපිට අන්න අර කියන තැනට යන්න පුළුවන්. වට හොඳම පුළුවන් එක brush up කරගෙන කරන්න. හැබැයි තවත් දෙයක් තියෙනවා. මේ exam එකේදී ඔයාලට ලකුණු හම්බ වෙන්නේ integrated style එකට. integrated style කියන්නේ මොකක්ද? integrated style කියන්නේ සමහර components ඇත්තටම කිව්වොත් majority of the components ගොඩක් components marks contribute කරන්නේ ගොඩක් වෙලාවට modules දෙකකට example එකකට අපි speaking එක ගත්තොත් මේකේ first module එකක් great module එකක් තියෙනවා read aloud එකේදී ඔයාලට speaking වලට අමතරව reading වලටත් ලකුණු හම්බ වෙනවා අපි ගත්තොත් එහෙම write from dictation ඔයාලට writing වලට අමතරව listening වලටත් marks හම්බ වෙනවා. ඒවට අමතරව සාමාන්‍යයෙන් එක module එකකට විතරක් mark wise support කරන components උත් මෙතන තියෙනවා. example describe image ඔයාලට හම්බ වෙන speaking වලට marks. essay ඔයාලට හම්බ වෙන්නේ writing වලට marks. එතකොට මෙන්න මේ වගේ වෙනස්කම් මේ exam එක ඇතුලේ තියෙනවා. ඒක නිසා කිසිම කෙනෙක්ට ලේසියෙන් කියන්න බෑ මම ස්පීකින් එකට හොඳට මහන්සි වෙනවා එතකොට තමයි ලකුණු කරන්න ලේසි ලකුණු ගන්න ලේසි කියලා නෑ හැබැයි අපි මේක components wise ගත්තාම දැන් මම ඊළඟ වීඩියෝ එකේදී components ගැන ඔයගලන්ට කතා කරනවා මොකද මේ components ටික දැනගන්න එක අපි කොයි components වලටද යන්නේ කියන එක හරි වැදගත් ඔයගලන්ගේ scoring වලදී සහ time management වලදී එතකොට මෙන්න මේ මොඩියුල්ස් වල ඇතුලේ තියෙන ඒවා සහ ඒවායේ මාක් කන්ට්‍රිබියුට් වෙන්නේ මොන මොඩියුල්ස් වලටද කියන එක දැනගන්න එක හරි වැදගත්.
එතකොට අපි මොක් ටෙස්ට් එකක් දෙකක් කරද්දී අපිට තේරුණොත් හරි මට ලිස්නින් වලට ලකුණු අඩුයි. එතකොට මම දන්නවා කොතනින්ද මට ලිස්නින් වලට ලකුණු වෙන්නේ. සමහර වෙලාවට ලිස්නින් කම්පෝනන්ට් එක ලිස්නින් මොඩියුල් එක ඇතුලේ තියෙන කම්පෝනන්ට්ස් වලට අමතරව මේ අනිත් කම්පෝනන්ට්ස් තුනේමත් ඔයාට අවශ්‍ය ලකුණු ලිස්නින් එකට ලැබෙන තැන් තියෙනවා. එතකොට ඔයා කන්සන්ට්‍රේෂන් දෙන්න ඕනේ ලිස්නින් මොඩියුල් එකට විතරක් නෙමෙයි ඔයාට ලිස්නින් ලකුණු අඩු නම් අපි රීඩින් රයිටින් ස්පීකින් වලත් ලිස්නින් වලට මාක්ස් කන්ට්‍රිබියුට් වෙන තැන් හොයාගන්න ඕනේ. අන්න එතකොට තමයි අපිට සක්සස්ෆුලි මේ මොඩියුල්ස් ටික කවර් කරන්න පුළුවන්. හැමතිස්සෙම මම දෙන ඇඩ්වයිස් එක තමයි ස්පීකින් මොඩියුල් එකට ප්‍රයොරිටි දෙන්න. මොකද ස්පීකින් මොඩියුල් එකේදී මේ රයිටින් රීඩින් ලිස්නින් වලට ලොකු කන්ට්‍රිබියුෂන් එකක් යනවා. ඒ එක්කම ගොඩක් අයට අමාරු මොඩියුල් එකක් තමයි රීඩින් මොඩියුල් එක. ඒක හැමෝම දන්නවා. ඒක නිසා සමහර අය හිතනවා මම රීඩින් වලට වැඩියෙන් මහන්සි වෙනවා කියලා. ඔව් හොඳයි. හැබැයි ඔයාට රීඩින් එක කරගන්නම අමාරු නම් දැන් අපි කම්පෝනන්ට්ස් ගැන කතා කරද්දී ඔයගලන්ට තේරෙයි ඇයි අමාරු වෙන්නේ කියන එක. රීඩින් මොඩියුල් එකේදී ඔයාට අමාරුම නම් ඒක සෙටල් කරගන්න, ඒකේ තියෙන questions වලට attend වෙන්න. ඔයාට පුළුවන් මේ sub components වල විශේෂයෙන් ස්පීකින් වල තියෙන රීඩින් වලට support කරන, heavily support කරන components. අන්න ඒව ටච් කරන්න. හරි මට මෙතනින් ගන්න බැරි මාක්ස් ටික මම අතනින් ගන්නවා. ඒ වගේ හොඳ එක්ස්පෑන්ඩ් වෙච්ච ක්‍රයිටේරියා එකක් ඔයාලට තියෙනවා. ඔයාගේ මාක්ස් ගැදර් කරගන්න. ටෙක්නිකලි ඔයාලට එක එක සිස්ටම්ස් දාලා ඔයාට මැච් වෙන විදිහට මාක්ස් ගන්න. පැහැදිලි කියලා මම හිතනවා පුතේ. එතකොට මේ එක එක මොඩියුල්ස් ඇතුලේ තියෙන කම්පෝනන්ට්ස් ගැන මොනවද? ඒ කම්පෝනන්ට්ස් ගැන ඇයි අපි දැනගන්න ඕනේ කියන එක අරගෙන මම ඊළඟ වීඩියෝ එකේදී ඔයගලන් හම්බ වෙන්න. Good luck.